ආයෙත් මින්ටි ඇවිල්ලා ඉන්නවා ඔයාලට තවත් රිවිව් එකක් අරගෙන. ඉතින් අද මං ගෙනලා තියෙන්නේ රිට්ස්බරි එකේ නික් නැක් චොකලට් වේෆර් එක. ඉතින් මේක මාකට් එකේ ඔයාලට ගන්න පුළුවන් රුපියල් 10කට වගේ අඩුම මුදලකට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ ටේස්ට් එක කොහොමද කියලා. මේ තියෙන්නේ ඉතින් අපේ චොකලට් එක, චොකලට් කෝටඩ් වේෆර් එක. ඉතින් අපි කාලා බලමු කොහොමද රස කියලා. හොඳ ක්‍රිස්පි ගතියක් තියෙනවා. චොකලට් ලේයර් එක වුණත් චොකලට් කෝටඩ් එක හොඳට තියෙනවා. හොඳ සොලිඩ් චොකලට් කෝටඩ් එකක් තියෙන්නේ. හොඳ ස්මූත් රසක් එනවා මේ චොකලට් එකේ. මට මේකට ලකුණු දෙන්න පුළුවන් 10න් 8ක්. 10න් 8ක් දෙනවා මම මේ චොකලට් එකට. ඉතින් මේක ඔයාලට try කරලා බලන්න පුළුවන් ඔයාලගේ ටී ටයිම් එකට. ටී ටයිම් එකේ හොඳම ස්නැක් එකක් විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේ රිවිව් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.